කරළිය වෙත වෙන්න අපේ කාර්යාලයට හෝ අපිට බාර දෙන්න බොහොම කාරුණිකව ඔබව දැනුවත් කරනවා. ඒ අතරම මේ තොරණ අභියස මේ පීඨිකාව මැද තවත් කාර්යාලයක් විවෘතව තිබෙනවා. ඔබට පුළුවන් එතනටත් ගොස් ඔබේ නම ගම සඳහන් කරලා හැකි ඉක්මනින් අප වෙත ඒ පරිත්‍යාගයන් ලබා දෙන්න. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ සුවිශාල මුදලක් කැප කරලා තමයි මේ දර්ශනීය තොරණ ඔබට ප්‍රදර්ශනය කරන්නේ. ඒ නිසා ඔබේ වටිනා පරිත්‍යාගය මේ කාර්යාල දෙකෙන් ඕනෑම එකකට ලබා දීලා ඔබේ සුවිශේෂී දායකත්වය ලබා දෙන්න කියද්දී රම්‍ය ලතා මව කියා ඇතෙන් ආධාරය තියා ලක්ෂ්මන් මැති දුක ඇත්තේ පිල් පැතුමක් ගය ගයා. මිය ගිය අය සමරලා අද පින්කම සිදු කළා. ඒ දෙන පින පල දෙනවා ඉන්න පුතේ හිනහිනා. ඒ දෙන පින පල දෙනවා ඉන්න පුතේ හිනහිනා. පිට රට දැන් පසු වෙන ඔබේ ස්වාමියාට සෙත් පතන්නේ දිනේශිකා ඇවිත් තිබේ යහපත් කටයුතු කරන්න. බොහොම හොඳයි කල්පනාව දෙන සිරි සෙත් ලැබෙන්න. ඇතෙක් බරට රන් කහවණු අරගෙන මේ රටට එන්න. ඇතෙක් බරට රන් කහවණු අරගෙන මගේ රටට එන්න..